ජීවිතය කියන්නේ විශ්වාස කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. මේ මොහොතේ පවතින තත්ත්වය ඊළඟ මොහොතේ වෙනස් වෙනවා. ඒකට මම හොඳ කතාවක් ඔයාට කියන්නම්. එක ගෑනු ළමයෙක් හිටියා. එයාට අවුරුදු 17 දී එයාව පාසලෙන් අස්කරනවා. එයාගේ ජීවිතයට එන කරදර එතනින් ඉවර වෙන්නේ නැහැ. ඇයට අවුරුදු 25ක් වෙද්දී ඇයගේ මව මිය යනවා. අවුරුදු 26 දී ඇයට දරුවෙක් ලැබෙන්න හිටියත් ඒ දරුවව ගබ්සා කරගන්න ඇයට සිද්ධ වෙනවා. ඒ වගේම අවුරුදු 27 දී ඇය විවාහ වෙනවා. ඒත් ඒ විවාහය සාර්ථක විවාහයක් වෙන්නේ නැහැ. ඇගේ සැමියාගෙන් හැම තිස්සෙම තාඩන පීඩනවලට ලක් වෙන්න ඇයට සිද්ධ වෙනවා. ඔය අතරේ නැවතත් ඇයට දියණියක් ලැබෙන්න ඉන්නවා. දරුවා ලැබෙද්දිත් ඇයට අවුරුදු 28යි. ඒ අවුරුද්දේදී ඇයට සිද්ධ වෙනවා ඇගේ සැමියාගෙන් දික්කසාද වෙන්න. අවුරුදු 29ක් වෙද්දී ඇයත් දියණියත් අනාථ කඳවුරක ජීවත් වෙලා ඉන්නවා තනියම. ජීවිතයට උදාවෙච්ච මේ කරදර දරා ගන්න බැරිව ඇය අවුරුදු 30 හිතනවා සියදිව නසාගත්තොත් හොඳයි කියලා. හැබැයි ඒ අවස්ථාවේදී ඇය තීරණය කරනවා ජීවිතයට නැවතත් මුහුණ දෙන්න ඕන කියලා. පුංචි කාලේ ඉඳලම අපූර්වද කතා ලිවීමේ හැකියාවක් ඇයට තිබුණා. ඒ හැකියාව ඇයට ලැබෙන්නේ ඇගේ ආච්චිගෙන්. ඉතින් ඇය ඒ හැකියාව තුළින් ජීවිතේ ගොඩනගා ගන්න උත්සාහ කරනවා. ඇයගේ පළවෙනි කතාව ප්‍රකාශකයන් රසක් ගාවට අරගෙන යනවා. ඒත් ඒක ප්‍රකාශකයෙක්වත් ඇගේ කතාව පොතක් විදිහට පළ කරන්න කැමති වෙන්නේ නැහැ. දවසක් ඇය මුණ ගැහෙන්න ගිය එක ප්‍රකාශකයෙක්ගේ පුංචි දියණියකට ඇය ඇගේ කතාව කියවන්න දෙනවා. මේ පුංචි දියණිය මේ කතාවට කොයිතරම් ආදරය කළාද කියනවා නම් ඇගේ දැඩි ඉල්ලීම හින්දා ඇයගේ පියාට සිද්ධ වෙනවා මේ කාන්තාවගේ පොත ප්‍රකාශයටපත් කරන්න. අවුරුදු 35ක් වෙද්දී ඇය ඇගේ කතා පොත් 4ක්ම ප්‍රකාශයටපත් කරන්න සමත් වෙනවා. ඒ වගේම වසරේ ලේඛිකාව බවට පත් වෙන්නත් ඇයට හැකියාව ලැබෙනවා. ඇය වෙන කවුරුවත් නෙවෙයි, ලෝකයේ පුරා බිලියන ගණනින් අලෙවි වන හැරි පොටර් කතාමාලාවේ කර්තෘවරිය ජේ.කේ. රෝලින්. ඇය අද සම්මානලාභී ජනප්‍රිය ලේඛිකාවක් වගේම ඉතාමත් ධනවත් කාන්තාවක්. හිතන්න මේ තරම් විශේෂ පුද්ගලයෙක් වෙන්න තියෙද්දිත් ඇය ඇගේ ජීවිතේ නැති කරගත්තනම් මොන තරම් අපරාධයක්ද? ඔබටත් ජීවිතේ නොකඩවා කරදරවලට බාධකවලට මුහුණ දෙන්න සිද්ධ වේවි. ගැටලු ප්‍රශ්න හමුවේ ජීවිතේ පලා යන්න හිතේවි. හැබැයි මතක තියාගන්න, ජීවිතේ අත්හරිනවට වඩා ජීවිතයට මුහුණ දෙන්න පුළුවන් නම් එතනයි ඔයාගේ ජයග්‍රහණය තියෙන්නේ.